අපේ ඒසියම්ගේම් ගිය සෙට් එක දෙනවාගේමක් කොහොමත් දන්නවත් අහරක මාත්ව දැන් බලන්න තරුෂගෙන් ආසියානු වාර්තාවක් අර පොල් අරන්දුවන කොල්ලො ටික ඉන්නේ එක එකට දිදි රිලේ රිලේ ඈ මේ උන් ටිකක් දිව්වන යනේ දිහිල්ල මට සෑහෙන රන්තෝ ඉන්දියන් නෙවුන්ව අන්තිම එකානේ ඉන්දියන් එකව පැරද්දුවේ ඈ ඉතින් සෑහෙන මේ අපේ ආසියානු මල්ල ක්‍රීඩා උල්ලෙදි වාර්තා තබමින් අවුරුදු ගානක වාර්තාවක් මේ තරුෂි කැඩුවේ ඒගොල්ලන්ගේ ජයග්‍රහණ ගැන හැම පත්තරේම තියෙනවා ඒ අතර මරු එකක් තියෙනවා පිටිපැනීමේ ශූරි සචිනී මැද පෙරදිග ගෘහසේවයට ලංකාදීපේ වාර්තා කරනවා දිනවන පත්තරේත් වාර්තා කරනවා පිටිපැනීමේ ජාතික ශූරිය මැද පෙරදිග ගෘහසේවයේ අද අනිත් හැම මේ පත්තරත් වාර්තා කරලා තියෙනවා මේ ආසියානු ක්‍රීඩාවල ඉන්න ඕනේ අපේ ශූරිය නේද මේ ආර්ථික අපහසුකම් හින්දා ඇයට රිටි පැනීම නවත්තලා රටින් පනින්න වෙලා ගිහිල්ලා මැද පෙරදිග ගෙදරක වැසිකිලි හොදනවා මේ ක්‍රීඩා අමාත්‍යාංශයේ ඉන්න හාදයෝ ටික මොනවද කරන්නේ රටක් හැටියට අපි කොච්චර කනගාටු වෙන්න ඕනේද ජාතික රිටි පැනීමේ ශූරිය මේ වෙන රටක් දන්නව නම් දැන් සල්ලි වලට ක්‍රීඩ ක්‍රීඩිකා උගන්වන්නේ මේ මේ ජාතික ශූරියව මේ අරගෙන ඒ රටේ ඉදිරිපත් කරයි දැන් බලන්නකෝ මේ අපේ මේ ජාතික ශූරතා වලට මේ යනවනේ එක එක දැන් මල්ල ක්‍රීඩා කණ්ඩායම යනවා ක්‍රිකට් කණ්ඩායම යනවා එක එක කණ්ඩායම යනවනේ නිලධාරීන් පස්සෙන් වැටලා යනවා කොච්චර යනවද ඒගොල්ලෝ ගිල්ල මොනවදනේ කරන්නේ උන් ගියා කියලා මොකද්ද හම්බ වෙන්නේ මොකද දැන් මේ මේ ජාතික රිට පැනීමේ ශූරිය මේ ක්‍රීඩා අමාත්‍යාංශ නිලධාරියෙක් ගියා කියලා වැඩියෙන් පණිනේ රිට අරන් යනවා ඒක තමයි මේ ඉතින් ඒක හින්දා දැන් මේ ඇත්තටම මේ කිසිම හතුරක් තිබිච්ච නැති රටකට මේ අපේ මල්ල ක්‍රීඩා කණ්ඩායම ගෙන ආපු තරුෂි දිසානායකගේ වාර්තාව ඇතුළු අනිකුත් සියලු දෙනාට මේ අපි රම්පදක්කන් සටහනේ ඉහළට ගෙනාවට බොහොම ස්තුතියි අනේ අර රිටි පැනීමේ ශූරියව මේ හොයාගෙන ගිහිල්ලා දැන් මැද පෙරදිග ඉන්න අපේ ශ්‍රී ලාංකිකයෝ හොයාගෙන ගිහිල්ලා ඇයව අපිට ආයේ එවන්න ඇයගෙන් මේ රටට තවත් රන් පදක්කමක් දෙකක් අරගන්න ඇය කට ගන්නකම් කියලා තියෙනවා මාව ජාත්‍යන්තර තරගයකට සහභාගී කරන්න අඩුම ගාන ඉන්දියාවේ හරි කමක් නැහැ කියලා. ඒවා වැදගත් නැහැ. මේ ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්.